ඔබට views 4000 ඊළඟට subscribes 1000 ගැනීම ප්‍රශ්නයක් නේද? ඉතින් මම කල්පනා කරා ඒ දෙකම ලැබපු කෙනෙක් විදියට මාලාද අධ්‍යක්ීම් කීපයක් ඔබට විස්තර කරන්න. එකතු වෙන්න අපිත් එක්ක. ආයි බොයි. එක දවසකට පස්සේ අපි මුණ ගැහෙන්නේ ආපු කමෙන්ට් එකකට උත්තරයක් විදියට. ඒ තමයි අපි YouTube channel එකක් කරනකොට නොඑක විදිහේ කමෙන්ට්ස් එනවා ඇත්තටම. එක එක වාහන ළමයි. ඉතින් අපි විශ්වාස කරනවා ඒවට උත්තරයක් දෙන්න පුළුවන් නම් හොඳයි. සාධනීය පිළිතුරක් විදිහට දෙන්න පුළුවන් නම් ඇත්තටම හරි වටිනවා. එතනදී මේ මගෙන් ඇහුවේ කොහොමද සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගන්නේ කියලා. මම ඇත්තටම කරන්නේ এডুকেෂනල් channel එකක්. සිංහල සාහිත්‍ය රසස්වාදී බොහොම රසවත් විෂයක්. හැබැයි ඉතින් මේ මේකත් අහපු නිසා මම උත්තරයක් දෙනවා. අපි සබ්ස්ක්‍රයිබර්ස්ලා හොයාගෙන යන්න ඕනේ. ඇත්තටම අපි හරි දෙයක් කරනවා නම් අපි හොයාගෙන එන මිනිස්සු කණ්ඩායමක් අපි වට එකතු වෙනවා. ඉතින් මොනිටයිස් කරනවා කියන එක වෙනම එකක්. ඒකට channel ගොඩක් තියෙනවා. අවුරුදු අපේ ගමන කියලා එනකම පාර ගින්නේ how to increase subscribers කියලා ගැහුවාම channel පේලියක් එයි. එතනින් ඔයාට යන්න පුළුවන්. ඒකම අපි හරි දෙයක් කරනවා නම් අපි වටා කණ්ඩායමක් රොක් වෙනවා. ඉතින් ඇත්තටම අපි YouTube channel එකක් කරන එක හොඳයි. මොකද අපි හැම කෙනාටම විභව ශක්තියක්, සැඟවුණු ශක්තියක් තියෙනවා. ඉතින් මේ සැඟවුණු ශක්තිය තුල අපිට විතරක් ආවේනික වූ දේවල් අපේ ප්‍රදේශයට පමණක් ආවේනික වූ දේවල් ලෝකයාට කිව්වාට වරදක් නැහැ. මොකද යම් කෙනෙක් ගොඩ එන්න නැත්තම් ජීවිතේ ටර්නින් පොයින්ට් එකක් නැත්තම් ලොකු දියුණුවක් ලබා ගන්න ගැම්මක් ගන්න පිම්මක් ගන්න සමහරක් වෙලාවට පුංචි දෙයක් නිසා. දැන් ඔය අර හෙල්මට් එක තියෙන ෆුඩ් බයිසිකල් පදිනකොට ආරක්ෂිතව දාන මේ හෙල්මට් එක මුලින්ම හොයාගෙන තියන්නේ අර ඇක්සිඩන්ට් වෙච්ච ළමේ එයාගේ උපාධිය සම්පූර්ණ කරගන්න බැරුව ඉන්නවා. ඒ ඉන්නකොට එයාගේ බෙල්ලට ලොකු හානියක් වෙලා. ඉතින් මෙයා එයාගේ යහන ඇඳ තිබිලා තියෙන්නේ ගෙයින් එළියේ කැලෑවකට මුහුණලා. ඉතින් එයා බලා ඉන්නවා මෙහෙම වටපිටාව බලනකොට එයා දකිනවා කොට්ටෝරුවෙක්. කොට්ටෝරුව මේ ගහට එක දිගටම කොටනවා. හැබැයි එයාගේ බෙල්ලට මොකුත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ ළමයා ඇක්සිඩන්ට් වෙච්ච පාර බෙල්ලට හානියක් වුණා. මෙයා කල්පනා කරා මොකද්ද හේතුව කියලා. ඔන්න ඔය විදිහට තමයි අර ෆුඩ් බයිසිකල් පදිනකොට දාන හෙල්මට් එක පටන් ගත්තේ. එහෙමයි. දැන් කල්පනා කරලා බලනකොට ඒකේ හැඩේ තියෙන්නේ නිකන් කොට්ටෝරුවේ හැඩේ නේද කියලා. මුලින් මේක දැම්මේ මේ කාඩ්බෝඩ් වලින්. ඔය වගේ කතා කරලා කියනවා. මම මේක කිව්වේ ඔයාට පුංචි දෙයක් කරගන්න පුළුවන් වෙයි කියලා. ඇත්තටම සබ්ස්ක්‍රයිබර්ස්ලා පස්සේ යන්න එපා. ඔයා හරි දෙයක් කරන්න බලන කෙනෙකුට ඒකෙන් ගන්න දෙයක් දෙන්න. ඉතින් අංක එක තමයි සිතිවිල්ල තියෙන්න ඕන අපේ. මේ අපි කරන දෙයින් යමෙකුට යම් අධ්‍යාපනයක් ලැබේවා. ඊළඟට ඔයාට තියෙන්න ඕන සිතිවිල්ල මේකෙන් තව කෙනෙක් දියුණු වේවා කියන එක ඇඟ ඇතුලින් මෙන්න ඕනේ. අපි ඒ හදවතින් මෙන්න ප්‍රාර්ථනාව අපි කරන නිර්මාණය තුලින් දැක්කොත් අපිට සබ්ස්ක්‍රයිබ් එකක් වාදී. ඉතින් views ඒ ගාන ඉන්නේ. ඊළඟට මේ පැය ගාන ගැන හිතන්න එපා. එතකොට පුළුවන් තරම් මිනිස්සුන්ට ලොකු වෙලාවක් නැහැ නේද? ඒ නිසා අඩු වෙලාවකදී යමක් ලබා ගන්න පුළුවන් විදිය දෙයක් කරන්න පුළුවන් නම් එඩිට් කරනකොට ඒක ගන්න. ඇත්තට මම නම් එඩිට් කරන්න කීපයක් භාවිතා කරනවා. ෆිල්ම් මෝරා එක ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට කයින් මාස්ටර් එකකින් මම නම් එඩිට් කරන්නේ. ඉතින් ඒකේ යම් යම් දේවල් අපි නොදන්න දේවල් ගොඩක් තියෙනවා. අපි ඒ ඔස්සේ හත්දා බැලීම් කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ මම කරන දේම තව කෙනෙක් කරන්න ඕනේ නැහැ. ගොඩක් වෙලාවට නම වුණත් දැන් channel එකේ නේම් එක වුණත් හැමෝගෙම එක විදිහේ නමක් තියෙනවට වැඩිය හොඳයි. ආවේනික වූ නමක් දාගන්න පුළුවන් නම් ඉතින් ওই විදිහට ගොඩක් දේවල් තියෙනවා. කරුණු අපි එකින් එක ඉදිරිපත් කරමු. මුදල් හොයාගෙන YouTube එකේ යන්න එපා. අපි හරි දේ කරොත් අපිට යම් ස්ථාවරයක් ලැබේවි. ඒ ඔස්සේ අපි ඉවසීමෙන් ගමන යන්න බලමු. ඊළඟට අපි දන්නවා පිහිය කැපෙන පැත්තම අදින්න ඕන. ට්‍රයි කරලා මදින්න ඕන පිහිය කැපෙන පැත්ත. ඒක තමයි නියම මොහොතක් එන්නේ.
ඔබ දක්ෂතාවයක් දක්වන්නේ මොකක්ද ඒ ඔස්සේ ඉස්සරහට යන්නේ මොකද යාළුවා කරා කියලා අපි මේ ඒකම කරන්න ඕනේ ඉතින් අපිට පුළු දැන් මම දන්න ළමෙක් ඉන්නවා YouTube channel එකක් කරනවා එයා ශිෂ්‍යත්ව පාස් හැබැයි එයා කරන්නේ මේ වෙනත් විදිහේ channel එකක් ඉතින් මම කියන්නේ අලුත් දෙයක් කරන එක හොඳයි හැබැයි එයාට පුළුවන් නම් ශිෂ්‍යත්ව පාස් වෙන්නේ මෙහෙමයි කියලා එයාට ශිෂ්‍යත්ව පාස් වෙන්න උදව් වෙච්ච දේවල් ට්‍රික්ස් පුංචි පුංචි තැන් ඊළඟට යා කොහොමද සාර්ථකුනේ අන්නේ දේවල් කියන්න පුළුවන් නම් මං හිතන්නේ ශිෂ්‍යත්වය සමත් වෙන්න දැන් ඒක ගොඩක් ලා රම්මලා විභාග කියලා නේ කියන්නේ ඉතින් ඒක බලන මව්වරු ඒ ඔස්සේ තමන්ගේ ළමයාවත් හැඩගස්ව ගන්න උත්සාහ ගනි. ඒ නිසා දැන් තමන්ට පුළුවන් දේ මොකද දැන් අපි තව වෙලාවකට දකින්න දැන් ওই ගොවිතැන් සම්බන්ධ ෆාමින් සම්බන්ධ චැනල් තියෙනවා දැන් ඔව් අපි නම් මේ ගොවි මහත්තයාගෙන් අහමු කියලා දැන් ඒ ගොවියා එක්ක කතා කරන එක දානවා මං කියන්නේ එහෙම ඒක මේ වරදක් නෑ නරකක් නෑ හැබැයි එහෙම එකක් දෙකක් දැම්මට කමක් නෑ මට නම් හිතෙන විදිහට අපිට පුළුවන් දේ දැම්මොත් අපි කරන දේ දැම්මොත් ඕනෑම කමෙන්ට් එකකට උත්තරයක් දෙන්න අපිට පුළුවන් හදිසියෙන් දැන් ඔය චැනල් කරනකොට කෝල් කරලා අහනවා සමහරක් වෙලාවට නම්බර් හොයාගෙන ඊළඟට තව දේවල් කමෙන්ට් එකක් විදිහට අහනවා තව දේවල් මිල අහනවා එතකොට මේ දේවල් කියන්න නම් අපි කරන දෙයක් සැබෑ වශයෙන් කරන දෙයක් දැනන් ඉන්න ඕනේ ඒක තමයි කියන්න තියෙන්නේ එමනම් මේ නරක දෙයකට යොමු වෙන්න එපා නරක දේවල් කරන්න එපා හැබැයි නිවැරදි දෙයක් කරොත් සමහරක් වෙලාවට වාහන කෑල්ලක් ගලවලා හයි කරන විදිහ ඊළඟට තමන් භාවිතා කරන මැෂින් එකක් ඔය වගේ දේවල් අපි කරොත් අපිට බියුස් නැති වුණත් අපිට පුළුවන් වේවි සමාජයට යම් දෙයක් දායාද කරන්න. එතකොට subscribe කියන ඒවා ඔටෝම ලැබෙනවා. ආයි කමෙන්ට්ස් ගත්තාම කමෙන්ට්ස් වල සමහරක් වෙලාවට අපිට බැනලා එනවා. ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපිට දැන් හැමෝම හොඳයි කියන්න ඕනේ නැහැ. හැබැයි ඉතින් එතෙන්දි බලන්න ඕන අපිට මේ දේ පුළුවන්ද කියලා. අපි කරේ හරි දෙයක්ද කියලා. ඉතින් අපි හරි දෙයක් කරලා මේක හොඳ නැහැ කියන කමෙන්ට් එකක් ආවට අපි ඉච්චර කලබල වෙන්න ඕනේ නැහැ. මොකද සමහරක් වෙලාවට හොඳ නැහැ කියන දේවල් වලට views ගොඩාක් තියෙනවා. ඉතින් likes ගොඩාක් තියෙනවා. මේකේ අපි අපේ හිතට එකව නිවැරදි දෙයක් කරනවා නම් ඒකට එක්කෙනෙක් දෙන්නෙක් නරක වෙන්න පුළුවන්. මොකද බුදුහාමුදුරුව කියන දේත් හැමෝම එක සැරේ පිළිගත්තේ නැහැ. 120යි මුලින් සාර්ථක වුණේ. පස්වග මහණුන්ට බණ කිව්වහම පස් දිනකින් එක්කෙනා ඒ දේ හරියටම මුල්ම දවසේ තේරුම් ගත්තේ. ඉතින් ඔයාට පුළුවන් තමන්ගේ channel එක හරියට පවත්වාගෙන ගිහිල්ලා කාලයක් යනකොට මේ හරි කියලා තේරුණොත් අපිටත් යම් යම් ක්‍රමවේද අහු වෙනවා. ඔයාට පුළුවන් ඒ ඔස්සේ තමන් නිවැරදිව ඉස්සරහට යන්නේ මොනවද? views වැඩිපුර එන්නේ කොහොමද? සමාජයේ වැඩිපුර comment තියෙන්නේ මොනවද කියලා හොයලා බලලා ඒ ඔස්සේ නිර්මාණශීලීව ඉස්සරහට ගියොත් ඔයාට ඒකෙන් දියුණු වෙන්න පුළුවන්. ඔයාට ඒකට පුළුවන් දක්ෂතා තියෙන skills ඊළඟට ඔයාගේ තියෙන හැකියා ටික ඔයාගේ channel එකට එකතු කරන්න පුළුවන්. දැන් සින්දුවක් කියන්න පුළුවන් සින්දුවක කෑල්ලක් වගේ එතෙන්දී අපි බලන්න ඕන මේ කෙනෙකුට ආකර්ෂණය වෙන තාල තියෙනවා. දැන් ගොඩක් වෙලාවට දැන් ඔබට පුළුවන් දෙයට වැඩිය ගොඩක් වෙලාවට අර මේ හදවතටම සමීප වෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ තමයි මේ දැන් තාලයක් ගත්තාම දැන් අර ලබ් ඩබ් අපි හදවතේ රිද්මය දිනපන් ඔන්න ඕක තමයි සාමාන්‍ය ඕනම කෙනෙකුට නටන්න උනත් පුළුවන් තාලේ. ඒ නිසා ඒ දෙයට අපිට යොමු වෙන්න පුළුවන්. එතකොට දැන් බාලිකාවියන් අක්සලා දුරින් දැන් ඔය ඔන්නෝ තාලේ තමයි ඕනෑම කෙනෙකුට රිද්මයක් අහු වෙන තාලේ. ඒ නිසා දැන් ඔයාගේ channel එකට ඒ දෙය එකතු කරා. ඕගොල්ලන් මේ සමහරක් ලාවට මාෂල් ආර්ට්ස් හිම කරන අය ඉන්නවා. දැන් අදිසි ෂොට් එකක් කරන විදිය, બ્લોක් එකක්. ඊළඟට දැන් මේ ඔය වගේ පුංචි දෙයක් අපිට එකතු කර ගන්න පුළුවන්. ඊළඟට ඕගොල්ලන්ගේ ප්‍රාදේශීයව තියෙන අනන්‍යතා ලක්ෂණයක් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඊළඟට ගොඩක් වෙලාවට දැන් අපි පුංචි දෙයක් විදිහට හිතුවට දැන් සමහර පැතිවල ගොවිතැන් තියෙනවා. මේ දේවල් අපිට ගන්න පුළුවන්. ඊළඟට උග්ගස් වගාව සම්බන්ධව, ඊළඟට තේක්ක වගාව සම්බන්ධව, මහෝගනි වගාව සම්බන්ධව, ගහක් පෙරලන, ගහක් ඉරන, ඊළඟට ඔය හා සම්බන්ධ දේවල් ගන්න පුළුවන්. ඊළඟට ගොඩක් වෙලාවට අධ්‍යාපනික වශයෙන් උනත් වැඩගත් වෙනවා. දැන් ඔය කම්මල, ඊළඟට ඔය වගේ වැඩබිම්, එහෙම දේවල් පුළුවන්. ඒ ඔයාට එකතු කරලා අපි නොහිතන තැනකින් ඉස්සරහට යන්න පුළුවන්. ඊළඟට ඔයාලගේ ප්‍රදේශයටම ආවේණික වෙච්ච දිය ඇලි, නැත්නම් ඒ අමුතුම තාලේ දිය ඇලි තව කෙනෙක් කරපු දෙයක් වෙන්න පුළුවන්. හැබැයි ඔයා අලුත් දෙයක් එකතු කරලා ඒකටම තව කෙනෙකුට දෙයක් අධ්‍යාපනයක් හදාරන්න පුළුවන් විදිහට
හිතන්න දෙයක් ඉතුරු කරලා ඔයා දන්න දේත් එකට එකතු කරලා පාක්ෂග්‍රාහී නොවි මැදිස්තව දෙයක් ඉස්සරහට ඉදිරිපත් කරලා කරගෙන යන්න ඔයාට සබ් එකක් එයි ඊළඟට ඔයා කරන ඉදිරිපත් කිරීම ප්‍රසන්ටේෂන් එකක් පොඩි වෙනසක් තියෙනවා නේ ඒ කියන්නේ නිකාම මෙහෙම එක විදියට ඉඳලා ඉන්නකොට අපි දැන් සාමාන්‍යයෙන් පන්ති එක වුණත් අපි එහෙම කතා කරනවට කැමති නෑනේ නේ ගොඩක් කරලා දැන් අපි හඬ ඒ තරම් මිහිරි නොවෙන්න පුළුවන් අපේ රූපය එච්චර වැදගත් වෙන්නේ අපි කරන දේ අපේ කන්සෙප්ට් එක තමයි වැදගත් වෙන්නේ ඊළඟට දැන් ඔයාගේ දැන් මුදල් පරමාර්ථයක් තියෙන්න පුළුවන් ඉතින් අපි ඕනෑම දෙයක් කරන්න එවෙනුවෙන් කියන්නේ මීයක් කඩන්නේ අතලෙව කන නෙමෙයි කියලා. හැබැයි මුදල් පස්සේ හඹා යන්න එපා. අරමුණ ඔස්සේ හඹා යන්න මුදල් කියන එක ඔයාව හොයාගෙන ඉපහු වෙලා. හොඳයි. අපි සාමාන්‍යයෙන් පොතකට පිටකොලයක් දානවා නේද? ඒ කියන්නේ ඒක අපි ආකර්ෂණ ඇට්‍රැක්ෂන් කියන එකනේ. ඒ නිසා thumbnail එක ඉතාල වැදගත් වෙනවා. thumbnail එක. ඊළඟට සාමාන්‍යයෙන් channel එක බලාගෙන යනකොට ඒ නිසා ගොඩක් වෙලාවට ඒකත් එක්කම අපි කරන දේ වැදගත් නම් ඒක අපිට ඔක්කොම කියන්න අමතක වෙනවා. ඒ නිසා edit කරනකොට මතක් වෙනවා අපිට පුළුවන් අකුරු විදිහටත් එකතු කරන්න. මුලින් මේ කරගෙන යනකොට අපිට කරන්න දේවල් නෑ වගේ හිතෙනවා. එක දවසක් මං ආවා මේ මං ඉන්නේ වීමෝලක් ආව. මෙතන පොල් තෙල් හදන තැනක්. මං ඉතින් පොල් ඒ ලෑස්ති කරන් ආවට පස්සේ මං ඒ මහත්තුරු ඒ කරන දේ අරගෙන YouTube එකට දැම්මා. එක දවසක් බලනකොට ඒකට මේ 27 කේ ගානක් තියෙනවා. ඒ නිසා අපිට මාත්‍රා ඕන තරම් තියෙනවා. අපේ මිස් කෙනෙක් මට කිව්වා ගංගාවේ සංගීතය කියලා පාඩමක් තියෙනවා. ඒකට මේ ගීතයක් දාලා පුළුවන් නම් YouTube එකට හදලා දෙන්න කියලා මේ YouTube මගේ channel එක පටන් ගත්ත මුල්ම කාලේ. ඉතින් මම කල්පනා කරා මේ මම දැන් කොහොමද මිස්ට උදව්වක් කරන්න කියලා. ඊළඟට අපේ තව දුවෙක් හිටියා. එයා සහ මේ තව පුතෙක් හිටියා. ඒගොල්ලන් ඒලෙවල් සංගීත කරන අය. ඉතින් ඒ දෙන්නාට කියලා මම ගීතේ ගායනා කරා. ඉතින් මට දැන් මේකට උල්පතක ෆොටෝ එකක් ඕනේ. රූපයක් ඕනේ. මට ඒ වෙලාවේ හොයාගන්න බැරි වුණා. ඉතින් දවස් දවසකුත්. ඉතින් මේ මං ආයේ මෙතෙන්ට තමයි මේ ගඟේ පසුබිම තමයි මගේ ගංගාවේ සංගීතය කියන පාඩමේදී පසුබිමට ගත්තේ මේ ගඟේ යම් යම් ස්ථාන. ඉතින් බලන්න පුළුවන් අර අතේ දින්නේ මම කියන අපි දයක් කරනවා නะ අපිට ඕනෑ තරම් මේ පරිසරේ දේවල් තියෙනවා. ඉතින් YouTube එකට ඔයාගේ ওই දැනුම හැකියාව ශක්තිය හොඳටම ප්‍රමාණවත් නිවැරදි විදියට කළමනාකරණය කරගන්න. හොඳයි. ඔයා හිතනවද ටවුන් එකක් ගත්තහම එකම තේ කඩේයිද තියෙන්න පුළුවන්? එකම බත් කඩේයිද? ඉතින් එකම ටෙක්ස්ටයිල් ෂොප් එකක්ද නැහැ නේද? විවිධ තියෙනවා, විවිධ ඒවා තියෙනවා, වෙනස් ඒවා තියෙනවා. එහෙනම් යම්කිසි කඩේකට වැඩිපුර සෙනගක් ඇදෙන්නේ මෙතන අනික්කේට වඩා මොනවා හරි වෙනසක් තිබුණොත්. ඉතින් මේක මතක තියාගන්නත් ඕන YouTube එකක් කරන කෙනෙක් විදිහට. දැන් ඔයාගේ චැනල් එක තුළ අනන්‍ය වූ යම් දෙයක් තියෙනවා නම් ඔයාට එකතු වෙන කණ්ඩායම වැඩි වේවි. ඉතින් මේ මට ආපු එක ප්‍රශ්නයක් තිබුණා. මට කැමරා කරන්න ස්ටෑන්ඩ් එකක් නැහැ. ඉතින් ඒ ස්ටෑන්ඩ් එක හදන්න යම් සිතුවිල්ලක් එනකොට අපේ සර් කෙනෙක් එක්ක මම කතා කරමින් හිටියා. ඒ වෙලාවේ කියපු දෙයක් තමයි මම අහුවාම ස්ටෑන්ඩ් එක තමයි තියෙන ප්‍රශ්නේ කියලා. එයා කිව්වා මේ ස්ටෑන්ඩ් එක කපන්න ගැටලුවක් නැහැ, ටවුන් එකේ තියෙනවා කියලා. ඉතින් ඒ කියපු විදිහෙන් මටත් පොඩි ප්‍රහසනයක් ඇති වුණා. ඉතින් මම කල්පනා කරා දැන් ඔක චුට්ටක් කළා ඉන්නකොට ඔකත් අපි කතාවක් විදිහට හදලා ඇති. බලන්නකෝ channel එකේ. ඊළඟට තව දවසක් පොඩි අත්දැකීමක් වුණා. මේ මම ටැම්පිට විහාරයක් රූගත කරමින් ඉන්නවා. ටැම්පිට විහාරය කියන්නේ දැන් A level BC මම උගන්වනවා. ඉතින් එතනදී ටැම්පිට කියන්නේ කනුවඩ තියෙන විහාරයක්, පන්සලක්. ඉතින් ලොකු එකක් නෙමෙයි. මම ඒක වෙලෙ මට අවසරය හරියට ගන්න පුළුවන් උනේ නැහැ. ඒ නිසා නායක හඳුරු මුණ ගැහුණා ඒ පන්සලේ. ඒ නිසා මම ඒක ඇතරම් වීඩියෝ එක කරේ නැහැ. ඒ ටැම්පිට විහාරය ගැන විස්තර කියමින් එන අතරේදී මං චුට්ටක් ඒක රූප දර්ශනයක්, රූප රාමුවක් ගන්න පස්සට ගියා. යනකොට මොකද වෙනසක්ද වෙන බලනකොට අර මම ඒ කතා කරමින් ඇවිල්ලා තියෙන ටීමේ මේ දැන් වීඩියෝ කරමින් කතා කරමින් ඉස්සරහට යනකොට මං වටේගෙන ඉච්චර අවධානයක් හිටියේ නැහැ. මේ පිටිපස්සෙන් බල්ලෙක් ඇවිදලා නට්ටවනවා නා ඉන්නවා. තාපොඩින් පස්සට ගිහිල්ලා එයාව පෑගිච්ච පාර කනවම ආව. ඒ වගේ අත්දැකීම් තියෙනවා. තව දවසක් ඔය ගංගාවේ සංගීතය කියන වීඩියෝ එක ගන්න අතරේදී බයිසිකලේ පැච් එකක් ගියා.
ඊළඟට පොඩි වැස්සක් ආවා ඒකේ ගීතේ අවසාන හරියට කොට වැස්සත් එක්ක ඒ වැහි බින්දුත් එක්ක තමයි ඇත්තේ ඊළඟට මේ මේ වගේ දේවල් අභියෝගයක් විතර ගන්න නරකයි ප්‍රශ්න ආවත් අභියෝගයක් ආවත් ඒවා ජය අරගෙන කරගෙන යන්න පුළුවන් තව එකක් තමයි මේ ඔයාලට පේනවා ඇති කොලයක් මේකේ තියෙන්නේ මෙහෙමයි ඔබ නැතිනම් කෙනෙක් නැතිය අනාගතයේ දෑතින් මිට මොලවාගෙන ඔබ දිහාම බලායිදී උන් හැමදෙන දැන් මම පාඩම් කරන්නේ එඩියුකේෂන් චැනල් එකක් කියලා කිව්වනේ එතනදී මේ දැන් මම මට කියාගන්නේ දැන් ස්ටෑන්ඩ් එකේ තමයි මේක තිබුණේ ඒක අලවලා තිබුණේ දැන් මේක තිබුණේ ඔබ නැතිනම් කෙනෙක් නැතිය අනාගතයේ දෑතින් මිට මොලවාගෙන ඔබ දිහාම බලායිදී උන් හැමදෙන ඒ කියන්නේ මෙතනදී මට උමනා වුණේ මම නිවැරදි දෙයක් කරොත් තමයි මගේ ප්‍රේක්ෂකයාට නිවැරදි දැනුමක් ලැබෙන්නේ කියන එක මම මගේ ස්ටෑන්ඩ් එක සම්බන්ධව ආපු ප්‍රශ්නේදී හොයාගත්ත පුංචි විකල්පයක් මේකේ මුදල් කියන එක ලොකු දෙයක් නෙමෙයි නිර්මාණශීලී මනස තමයි වැදගත් වෙන්නේ මං ඔයාලට මගේ ස්ටෑන්ඩ් එකත් පෙන්නනවා මේ තියෙන්නේ මගේ ස්ටෑන්ඩ් එක මේ මං දැන් ඔබට කිව්වා ස්ටෑන්ඩ් එක පෙන්නනවා කියලා මේකෙන් නිර්මාණයකුත් බිහි වුණා ඉතින් ඒක අපේ වීඩියෝ එකෙත් ඇති වුණනම් බලන්න පුළුවන් channel එකේ වීඩියෝ අතර මේ තියෙන්නේ මගේ ස්ටෑන්ඩ් එක මං ඒකට යොදාගත්තේ මේ අර ස්ලෝන් පයිප් කෑල්ලකට තව කම්බි දාලා මේ වගේ ලී එකට දාගත්තා. ඉතින් මේකේ උස වෙනස් කරන්න පුළුවන්. මෙතන තව විදලා තියෙනවා. මේ වගේ වාඩිලා ඉන්නවා නම් විවිධ ප්‍රමාණ වලින් මේ තියෙන මෙතනට මේ ඇනේ සම්බන්ධ කරලා මේ දාලා තියෙන උච්චරයි වෙයි. ඌමනා ගන්න ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති සිදුරු තුනක් තියෙන්නේ. එකයි දෙකයි තුනයි මේ උස මට්ටම ඉතින් ওই විදිහට මේවත් එච්චර ප්‍රශ්න නෙවෙයි මහා ලොකු සල්ලියක් ඕනේ ඔයා බලන්න ඇති මේ මොකද්ද කියලා මෙතන තමයි මම කියපු අර වාක්‍ය තිබුණේ ඔබ නැතිනම් කෙනෙක් නැති අනාගතේ දෑති මිට මම මේහෙම තමයි ඒක මම අලවලා තිබුණේ මේක අර චුට්ටක් අයින් කරා ওই විදිහට තමයි ස්ටෑන්ඩ් එකේ ප්‍රශ්න විසඳ ගත්තේ ගොඩක් වෙලාවට YouTube කරන්නේ තරුණ ළමයිනේ. ඒගොල්ලන්ට ගොඩක් වෙලාවට ඔඩියන්ස් එකක් කොහොමටත් තියෙනවා නේද? සමහරක් වෙලාවට ඥාති සම්බන්ධතා, මිත්‍ර සම්බන්ධතා ගොඩක් තියෙනවා. එතකොට ඒගොල්ලන්ට කියලා පුළුවන් අපිට මෙහෙම සබ් එකක් කරන් දෙන්න කියලා. තව සමහරක් වෙලාවට අපි පාරේ යනකොට දකින්නවා අපිට හිනහ වුණාම හිනහ වෙන සාමාන්‍ය දැන් සාමාන්‍ය හොඳ වගේ කියලා හිතන මිනිස්සු ඉන්නේ. මේ ගුලන්ට කියන්න පුළුවන් පොඩ්ඩක් අයිය මට පොඩ්ඩක් මල්ලි පොඩ්ඩක් පුතේ මෙන්න මේ කියලා මේ මගේ YouTube channel එකක් තියෙන පුළුවන් නම් sub එකක් දෙන්න කියලා එහෙම කියන්න පුළුවන් ඊළඟට තව පුළුවන් දැන් අපි ඒ දවස් වලට තියෙන hot news කියන්නේ ඒ දේවල් ආශ්‍රිතව නිර්මාණයක් කරලා ඉස්සරහට යන්න පුළුවන් ඊළඟට ඒක පොඩි කෑල්ලක් දාලා tags වලට දාලා එකතු කරලා description වලට දැම්මට පස්සේ ඒවත් එක්ක අපේ channel එකත් උස්සලා දෙනවා ඉතින් මම නම් ඒ වගේ දේවල් කරන්න වැඩි කියන්නේ මම මේ ඔයගොල්ලන්ට කිව්වේ ගොඩක් අය අහනවා views වැඩි කරගන්නේ කොහොමද ඊළඟට subscribers ලා වැඩි කරගන්නේ කොහොමද කියලා මම නම් ඉතින් ওই දෙකම පිටිපස්සේ ගොඩක් ගියේ ඊළඟට ළඟ ළඟ videos දාන්න කියන දේත් මට කියන්න ඕන හේතුව තමයි එතකොට මට හිතෙනවා මේ company අපිත් එක්ක ලොකු සම්බන්ධයක් ගොඩනගා ගන්නවා කියන එක ඒකම මේ views වැඩි කරගන්න විදිය ඊළඟට subscribers ලා වැඩි කරගන්න විදිහ පිළිබඳව වීඩියෝස් ගොඩක් අය කරලා තිනවා මේවත් චුට්ටක් බලලා ඇත්තට මේවෙන් අපිට ගන්න දේවල් තියෙනවා එහෙම කරන්න ඊළඟට නිතරම ඔයා කරන දේ ආසාවෙන් කරන්න එතකොට ඔයාට නිර්මාණශීලී දේවල් එයි දැන් මම අහගත්ත කතාවක් තමයි අපේ ගුරුවරයෙක් කිව්වේ ඕනෑම දෙයකට ඔයා ආදරය කරන්න ඔයා යම් දෙයකට අසීරුයි නම් ඔයා ඒ දෙයට ගොඩක් ආදරය කරන්න ඔයාට එතකොට ඒක ලබා ගන්න ක්‍රම කොහෙන් හෝ ලැබෙයි ඊළඟට ඔයාට මොකක් හෝ ලේසි නම් ඒක ඔයාගේ ආත්මය කරගන්න එතකොට ඒ ඔස්සේ ඔයාට ජීවත් වෙන්න මොකක් හෝ රටාවක් බිහි වේවි ඉතින් YouTube කියන්නේ හොඳ දෙයක් අපි ඒක හොඳට භාවිතා කරොත් ඉතින් මේවා භාවිතා කරන්නන්ගේ මනසේ තමයි තියෙන්නේ නැතුව YouTube එකේ නෙමෙයි හොඳද නරකද කියන එක තියෙන්නේ ඉතින් ඔයා නිවැරදි දේ භාවිතා කරන්න නිවැරදි දේ බලන්න නිවැරදි දේ කරන්න එතකොට ඔයාට YouTube වලින් ඉස්සරහට එන්න පුළුවන් දැන් මේ දවස්වල යොහානි කියලා අපේ ලංකාවේ YouTube කරන ශිල්පිනියක්ගේ ගීතයක් මම දැක්කා ඉන්දියාවේ ළමයිකුත් මේක ගායනා කරනවා ඉතින් මේ හරි ලස්සන ගීතයක් ඉතින්
මේ වගේ දේවල් අපි මේවා කරද්දි අපි දන්නේ නැහැ මේ ගොඩක් ජනප්‍රිය වෙයි කියලා මං කියවට අර මගේ අර පොල් තෙල් හදන්නේ කොහොමද කියන එක දැන් ඒක තමයි මගේ වැඩිම views තිබුණේ ඒවා එක පාට තමයි ඉස්සරහට එන්නේ අපිව කරද්දි මම හිතන්නේ නැහැ මේක කරනකොට මම ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ අත්‍තරම දැන් නිර්මාණය හරියට නම් හරිනම් ප්‍රේක්ෂකය වැළඳ ගන්නවා නම් ඒ ඔස්සේයි එතනදී අපි කරන දේ දැන් මගේ ඕ ලෙවල් ලං වෙනකොට views ගොඩක් එනවා එතකොට අපි ඒක ටාගට් කරලා වැඩ කරන්න ඕනේ අර මුල්ම කණ්ඩායමේ ඉන්නවා නම් නැත්නම් මුල්ම YouTube එක පටන් අරගෙන මුල්ම ආ ඉන්නවා නම් තමයි මම මේ දේ කිව්වේ තව ගන්න පුළුවන් දැන් ඔයාට පසුබිමේ වෙනස් විදිහේ රූපයක් එහෙම දාලා ගන්නවා නම් මේ පිටිපස්සේ තියෙන කොළ පාට green screen කියන්නේ එතකොට AOC දාලා අපිට කැමති දෙයක් පසුබිම් රූපයට එඩිට් කරලා දාන්න ඕන එකක් දාන්න පුළුවන් දැන් අපි ඇති live තොරණක් එහෙම කරලා ඒ තොරණ කරේ ওই විදිහට තමයි ඉතින් මේ මේ දේවල් ඇත්තටම ගුරු මුෂ්ටි කියලා අපි කියමුකෝ මෙහෙම කිව්වේ ඔයාගේ පසුතැවෙන්න එපා පසුගාමි වෙන්න නැතුව වැඩේ හරියට කරන්න YouTube එක මැනේජ් කරාදී ඊළඟට මේ ඇත්තට මට මේක හදන්නේ වැඩවලට මේ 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 YouTube එක හදද්දිවත් මගේ පුතා ගොඩක් උදව් කරා පුළුවන් නම් යට සබ් එකක් දෙන්න මේ LK Tech Jaya කියලා ඇති ඊළඟට මේ මම පුතාගෙන් අහගත්තේ එයා තමයි මේවා මට ඇත්තටම මේ ගොඩක් වෙලාවට උදව් කරේ එයා තාම ස්කූලේ ළමෙක් නිවැරදි කරන නිසා මම එයාට යම් ඉඩක් දීලා තියෙනවා මොකද තාක්ෂණික දැනුමත් එක්ක දැන් මේ Adobe Premiere දැන් මම කිව්වා එලි ඉස්සෙල්ලා කියලා ඇති මේ එඩිට් කරනකොට මොනවද ගන්න පුළුවන් කියලා Adobe Premiere Pro ගන්න පුළුවන් ඊළඟට Adobe After Effects ගන්න පුළුවන් UCut එක මම නම් ගොඩක් මුල් කාලේ ඇත්තේ UCut එකෙන් කරලා ඇති මේවා මේ apps වලින් ඊට පස්සේ Xcode එකෙන් කරලා ඇති ඊළඟට Adobe Lightroom කියන එක පුළුවන් ඊළඟට DaVinci Resolve DaVinci Resolve කියලා එකක් තියෙනවලු මේවා මට මේ පුතා මේ කිව්වේ ඉතින් ඔය දේවල් ගන්න පුළුවන් එඩිට් කරන්න. ඊළඟට thumbnail එක හදනකොට Photoshop Adobe Photoshop වලින් ගන්නත් පුළුවන්. දැන් මැනිකේ මගේ හිතේ ගීතේ ගත්තත් දැන් ඒ නිර්මාණය කරනකොට නැත්නම් ගායනා කරනකොට හිතන්න නැතුව ඇති ඔච්චර ජනප්‍රියත්වයක් ඒක නිසා අපි ඇත්තට මේව කරද්දි නෙමෙයි බලන්නේ. අපි හිත හොඳින් නිර්මාණයට ආදරෙන් අපි නිර්මාණ ඉදිරිපත් කරොත් ඒ දේ අපිට ජනප්‍රියත්වය කියන එකත් ලැබෙනවා. එතකොට subscribe කියන එක ඊළඟට views කියන එක ලොකු ප්‍රශ්නයක් නෑ. ඇත්තටම sub පිටිපස්සෙන් යන්න එපා. views පිටිපස්සෙන් යන්න එපා. තමන් කරන දේ නිවැරදිව කරන්න. එහෙමනම් ඔයාලට YouTube වලින් ලොකු අනාගතයක් හදාගන්න පුළුවන් වේවි. එහෙමනම් අපි ඉදිරියේදී මේ වගේ තවත් video කීපයක් ඔයාලට ගේන්න උත්සාහ කරනවා. ජය වේවා. නිරෝගී වෙන්න. ආයුබෝවන්.